මගේ ළඟින්. කොයි ඉසව්වකින් ආවද මේක හීනයක්. අංකරච්චලෙන් බේරිලා ඉන්න තව ටිකක් දෙයියනේ නොංචි මේ ළඟින් නැති එක පූරුවේ පිනක්. රන් කඳක් වගේ මේකිගේ මූණ රත්තරන් දෙනතකත් අගේ හරියට මක්කදෝ වගේ. හොල්ලලා ගමන් යනකොට තම් දෙනක් තනම් රෙගතන් තටමෙන් කියයි මේකිගේ ගාය කොයි තරම්. තුන් පොලේ අඩව් අල්ලන නොංචිගේ කටේ සෞදමෙන් ටිකක් බේරිලා ඉන්න මේ වගේ. මේ වගේ පින් කඳක් ළඟින් මට ඇලවෙන්න නෑ පින. අම්මපා නොංචිලා දහක් පරදන මේක රන් කඳක්. මං මේ ඔයා නටලා ඉවර වෙනකම් පොඩ්ඩක් වාඩි වෙලා හිටියේ. අර කොල්ලෝ. ඒක නෙමෙයි. මොකද ඔය උල් වෙලා? ඒවා ඉතින් උල් වෙලා තියෙන්නේ. කොහොම අමාරුවෙන් මං හදාගත්තේ. ඒ කියන්නේ තරුණ කාලේ රවුමට තිබ්බද? ඔව් බං, අපේ තාත්තා තලලා තලලා හැදුවේ. මං මේ අහක බලාගෙන අහන්නේ, මට ඔයා දිහා බලාගෙන අහන්න බෑ. මොකද්ද වගේ? නෑ මේ ඒක නෙමෙයි කොල්ලෝ. මොකද්ද වගේ? කොල්ලෝ. මේ අපේ මිනිහා දැක්කේ නැද්ද බං? මිනිහා? ඔව් බං. මිනිහා බණ්ඩද? නෑ මං ආවේ මේ ශ්‍රී ලංකාවේ. නෑ ඔය වගේ ඩයලොග් එකක් කලින් ඇවිල්ලා ගියා. මේ ශ්‍රී ලංකාවේ ඉඳලා බං මං මේ ආවේ මිනිහා හොයාගෙන. අර නෑ මොළ මං මේ හරි විදියටමයි ආවේ. මේ කොල්ලෝ. ඔව්. මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා බං. ප්‍රශ්න නම් ගේන්න එපා අප්පා. කමක් නෑ අහන්නකෝ. මොකද දන්නවද? ආ. අපේ මිනිහා හ්ම්. හෙව්වා හෙව්වා බං හැමතැනම හොයාගන්න බැරි වුණා. හ්ම්. මොකද දන්නවද? මං මේ ජෝර්ජානට ආවේ පොඩ්ඩක් සැකේට. හ්ම්. මේ කියන්නකෝ බලන්න සැකේ. ඒක කියනවා බං. තොට්ටමින් කියන්න පුළුවන්ලු. විසය බං. කාගේද? ගෑනුන්ගේ විසි එක හොයන්නේ තට්ටමින්. තේරුණා? තට්ටමින් නම් විසේ කියන්න මම නම් දන්නේ නෑ. මං ඒකයි ඇහුවේ උල් වෙලා තියෙන්නේ ඇයි කියලා. නෑ මේ කොල්ලා ඒක නෙමෙයි මේ. ඔව්. ඔයාගේ සද්දේ ගියා නේ. සවුන්ඩ් IC ගියා වගේ. කමක් නෑ අහන්නකෝ ඔයා. මං ඔයා අහන දේ කියන්නම්. ආ. මේ ජෝර්දානේ මීට වඩා ලොකු ඒවා තියනවද කියලා අහනවා. මොකද මෙයා ලංකාවේ ඉඳලා නේ ආවේ තාම දැකලා නෑ. මොකද පොල්ල අතේ? ඔව්. ආ වෙළෙන්දෙක් හම්බුණා. හ්ම්. ඒකා කියනවා කෝ ඔයා යනවනේ. ඔයාට වෙළෙන්ද හම්බුණාද? අනේ මං දන්නේ නෑ.